Crypto.com කියන්නේ මොකද්ද? සහ හොඳම වැඩේ කියන්නේ මේ ඩොලර් මිලියන 70 ගෙවලත් තියෙන්නේ තනිකරම මොනවයින්ද? ක්‍රිප්ටෝ වලින් තමයි ගෙවලා තියෙන්නේ. ඕගොල්ලෝ දැක්කත් දන්නේ නෑ මේ ලෝකේ මෑත ඉතිහාසයේ වැඩිම වටිනාකමකට මේ ළඟදී ඩොමේන් එකක් අලෙවි වෙනවා. දැන් ඩොමේන් එකක් කියන එක දන්නවනේ, ඔය වෙබ්සයිට් වල ඩොමේන් තියෙන්නේ නේ. මගේ පන්ති කරන ඩොමේන් එක මේකනේ. නදීෂ කෝරළගේ .lk. මේක තමයි මම ඔන්ලයින් පන්ති කරන ඩොමේන් එක. ඒ වගේ ළමයි මේ ළඟදී ඔයාලා දැක්කද දන්නේ නැහැ. ආයතනයක් තියෙනවා ළමයි crypto.com. මේ crypto.com එකේ ෆවුන්ඩර් හරිද? මේ ළඟදී AI.com කියන ඩොමේන් එක සල්ලි දීලා අරගන්නවා ළමයි කීයකටද දන්නවද? මේ ඩොමේන් එක විතරක් ගන්නවා ඩොලර් මිලියන 70කට. මං හිතන්නේ මෑත ඉතිහාසයේ ඩොමේන් එකක් ගත්ත වැඩිම මිල මං හිතන්නේ. crypto.com කියන්නේ මොකද්ද? මේගොල්ලෝ තමයි ගොඩක් වෙලාවට ඔය ලෝකෙට පොඩ්ඩක් අර ක්‍රිප්ටෝ කරන්සි කියන එක අර පහසුවෙන් ගනුදෙනු කරන්න පුළුවන් විදිහට ඒ ගනුදෙනු පියවන්න ඒකේ ෆයිනෑන්ස් කෑල්ල අපි කියන අර ඒකට අවශ්‍ය පහසුකම් සලසන ආයතනයක් තමයි ඇත්තටම මේගොල්ලෝ. සහ හොඳම වැඩේ කියන්නේ මේ ඩොලර් මිලියන 70 ගෙවලත් තියෙන්නේ තනිකරම මොනවයින්ද? ක්‍රිප්ටෝ වලින් තමයි ගෙවලා තියෙන්නේ.